Good morning ගමනේ අයියා. Good morning ලොකු අයියා. ඔන්න ඉතින් අපේ 18 හමාර පදින අපේ ගාමිණී අයියා. සුපිරිම අපේ ජලාශයේ ඉන්න සුපිරිම වැඩකාරයෙක් ඈ. එහෙම සර්තුමා? ආයේ. සුපිරි වැඩේද? සුපිරි වැඩේ. ඔන්න ඉතින් ගොඩටම ආවා ඉතින් ඈ. ආ ඉතින් සුපිරි බඩු අල්ලන ආ ඒ මං කිව්වේ මං නැත්තම් සිරි ඉන්නවා? ඉරාවට උඹට සිරි උන් බඩුවක් ඉන්නවලු. අප්පට සිරි. මේ රජ බඩු. වැද්දරු ඔය රජ බඩු. ගාන පහ වැඩකාරයා අපේ. දවසේ වීරයා. මං කිව්වා නේද? සුපිරි නේ. සුපිරි දත් කියලා අහනවා. මේ ඉන්න හැවෑර පිස්සේ. අම්මට සිරි හවේ ඇරලා? ඒ මොකද ඒ දොදොලේ වගේ. ආ හයිය නැද්ද? නෑ. අප්පට සිරි මේ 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 දොදොලුන් වගේ කරනවා ඒව ගන්නවා. ඒව ගන්නවා ඒව ගන්නවා. ඔන්න. ඔන්න රජ බඩු. ඔන්න හාදි අයියා. දැදුරු ඔය මොනවද දනවේ? ඈ දැදුරු ඔය බරාවි. අම්මට දැදුරු ඔය බරාවි සෙට් එක ඕ පුත්තේ. නෑ. ඔන්න. ඔන්න. කෑවද කැටලාව්? බඩු. අනිත් එක හරි. අනිත් එක මේ අති. මේ අනික අතට මෙහෙම. මේ අනික මේ මේ. ඉන්න එරක. ඔන්න ඉතින් සුපිරිම බඩු සෙට් එකක් ගෙනාවා. ඔන්න අපේ කවි ඉස්සා එල්ලගෙන ඉන්නවා නේ. සුපිරි එක්ක සුපිරි එක්ක ඉන්නවා. ජය වේවා. දැදුරුවේ නිල්ලණ්ඩෙක්. නිල්ලණ්ඩෙක්. 32ක් තියෙන්නේ. හ්ම් 32ක්. බලමු ලයින් එක ගහලා. ඔන්න කිලෝ 32ක් විතර තියෙනවා කියලා අපේ හාදි අයියා කියලා ගිහින් බලමු. එහෙනම් ජය වේවා අයියේ. ජය වේවා. ජය වේවා හාදි අයියා. ජය වේවා සහෝදරතුමා. ජය වේවා ජය වේවා ජය වේවා. ජය වේවා නිල්ලණ්ඩ. ජය වේවා. නිල්ලණ්ඩ මේ ඉන්නේ. දැන් බලන්න. එනවා එනවා. නෑ නෑ එයාලා ඉන්නේ මෙහි ඉතින් ගන්නවා. ඔන්න ඉතින් සුපිරි බඩු සෙට් එක අපේ ලොකු අයියා ගාව බලමු කිලෝ කීයක් තියෙනවද කියලා. හාදි කිලෝ කීයක් නැද්ද? 32යි කියලා කිව්වේ 32ක් නෑ. 30යි. කිලෝ 30ක් තියෙනවා ඔන්න මගේ. කිලෝ 30ක් තියෙනවා ඔන්න. මෙන්න නිල්ලණ්ඩ. හැබැයි හැව ගම කමන්නේ. හරි ලියාගත්තනේ. ලියාගත්තා. මේක දාන්න පෙට්ටියට දාන්න. ඒක ඔබ දැන් මැදට.